හරි, ඊළඟ ප්‍රශ්නයට අපි යමු. පහත අවස්ථාවේදී හායිත පෙදෙසේ පළලට කුමක් සිදු වේද? එතකොට ළමයි මේ හාහිත පෙදෙසේ පළල පෙර නැඹුරු නම් ළමයි මේ පැත්ත ධන මේ පැත්ත ඍණ, මේකට කියන්නේ පෙර නැඹුරු. මේ පෙර නැඹුරු වෙනකොට ළමයි ඇත්තටම මේ බැටරියෙන් ඉලෙක්ට්‍රෝන ගිහිල්ලා අර මෙන්න මේ මෙහි ඉඳලා මෙහෙට ගියානේ ඉලෙක්ට්‍රෝන. අපි අර දැන් කලින් කිව්වේ. ඒ වෙනුවට මේවට තව ඉලෙක්ට්‍රෝන පුරවනවා. ඒ වගේ මෙහි හිටපු ඉලෙක්ට්‍රෝන අර කුහර වලින් අරගෙන මෙහෙට ගන්නවා. අරගත්තාම ආපහු කුහර මතු වෙනවා. එතකොට ළමයි අර හාහිත පෙදෙස පටු වෙනවා. පටු වෙනවා. එතකොට මේ වෝල්ටීයතාව ටිකක් වැඩි වෙනකොට හරිද මේ හාහිත පෙදෙස නැතිම වෙනවා. මේ හාහිත පෙදෙස නැති වුණාට පස්සේ ඉලෙක්ට්‍රෝන මේ අතර ගමන් කරනවා. ඒ කියන්නේ ධාරාව ගලනවා. ඒ හරිද? එහෙනම් ළමයි පෙර නැඹුරු වෙලාවේදී හාහිත පෙදෙස අඩු වෙනවා. අඩු වේ. එහෙම නැත්තම් ළමයි ඒක නැතිම වෙලා යනවා. නැති වේ. දැන් අපි පසු නැඹුරු කරලා බලමු. මේක පසු නැඹුරු කළාම ළමයි මේ පැත්ත ඍණ මේ පැත්ත ධන කළොත් තමයි මේ තියෙන ඉලෙක්ට්‍රෝනත් මේ පැත්තට ඇදිලා ගිහින් මේ හාහිත පෙදෙස තව ලොකු වෙනවා. ඒ නිසා හාහිත පෙදෙස පසු නැඹුරේදී වැඩි වෙලා යනවා. හරිද? අපි බලමු මේ මාකින් ස්කීම් එකේ මෙයාලා කියන්නේ මොකද්ද කියලා. දැන් එයාලා කියනවා ළමයි පෙර නැඹුරේදී හාහිත පෙදෙස අඩු වේ කියලා. අර නැති වේ කියලා කිව්වොත් ලකුණු දීලා නැහැ. ඉතින් ඇත්තටම ලොකු වෝල්ටීයතාවක් දුන්නොත් ඒක නැති වෙලා යනවා. පසු නැඹුරේදී හාහිත පෙදෙස වැඩි වේ. හරිද? එතකොට ඕක තමයි ඒගොල්ලෝ දීලා තියෙන්නේ.